කැමතිනම් මේ ජීවිතෙත් දෙන්න මැරෙනකල්ම ආදරෙන් ඉන්න. මැරුණාට පස්සෙත් ආදරෙන්ම ඉන්න, මැරුණාට පස්සෙත් මුණ ගැහෙන්නම කැමති නම් ආන්න ඒ කෙනාට ඕන කියනවා උභෝච අස්සු සම සද්ධා. ඒ දෙන්නට සමාන ශ්‍රද්ධාවක් ඕන. සම සීලා, සමාන සීලයක්, සම චාගා, සමාන ත්‍යාගයක් දන් දීමක්, සම ප්‍රඥා, සමාන ප්‍රඥාවක් ඕන. මේ සම සීලා, සම සද්ධා, සම චාගා, සම ප්‍රඥා කියන කාරණා හතර තියෙන අය මේ ජීවිතෙත් සැනසෙල්ලෙන් ඉන්නවා, මරණයෙන් මත්තෙත් පින්වත් දරුවනි ආපහු මුණ ගැහෙනවා. දෙන්නම සද්ධාවන්ත නම්. ශ්‍රද්ධාවක් තියෙනවා කියලා හොයන්නේ කොහොමද? බුදුරජාණන් වහන්සේ වදාළා කාරණා තුනකින් ශ්‍රද්ධාව හොයන්න පුළුවන්. එකක් තමයි සීලවතෝ දස්සන කාමෝ, සිල්වතුන් ගුණවතුන් සංඝයා දකින්ට ආසයි. දැන් මේ සඟරුවන වැඩ සිටින්නේ කුමක් පිණිසද මේ? ශ්‍රද්ධාවන්තයන්ගේ ශ්‍රද්ධාව පිණිස. කෙනෙක්ගේ හිතේ පහන් බවක් ඇති වෙලා ඔහුට ඒක සසර දුකෙන් නිදහස් වෙන්න උපකාරී වෙයි කියන අදහසින් සංඝයා දකින්ට ආසයි. සද්ධම්මං සෝතු මිච්ඡති, බණ අහන්න ආසයි. බණ මතක තියෙන එක වෙනම කාරණාවක් දරුවනේ. බණ අහන්න ආසයි එක වෙනම කාරණාවක්. ධර්මය අහන්න ආසයි. දැන් බලන්න දේශපාලනය ගත්තොත් ඡන්ද ප්‍රතිඵල අහනවා අහනවා එකෙකුටවත් මතක නෑ. ඔය දේශපාලඥයන්ගේ කතා අහනවා අහනවා මතක නෑ. නමුත් අහලා අහලා දේශපාලන ඔලු ගෙඩියක් හැදෙනවද නැද්ද ඒකට? හැදෙනවා. අමතක වුණත් අහන දෙයෙන් ඔහුගේ ඔළුව හැදෙනවා. ඒ වගේ තමයි ධර්මයේ අහලා නිතර නිතර අහනවා නම් ධර්මයේ අමතක වුණත් ධර්මානුකූල මනසක් හැදෙනවා. මොකද ඒ බණ අහන වෙලාවේ ඔවුන් යම් මානසිකාරයක ඉන්නවා. ඇත්තනේ කියලා. ඒතර ධර්මය අහන්න කැමති නම් ශ්‍රද්ධාවන්තයි. ඊළඟ තමයි විනෙය්‍ය මච්චරේ මලං, මසුරු මල දුරු කරනවා, දන් දෙන්න ආසයි. සවේ සද්ධෝති වුච්චති, ඒ කෙනාට ශ්‍රද්ධාවන්තයි. ඉතින් නෝනයි මහත්තයයි දෙන්නම සංඝයා දකින්න කැමති නම්, දෙන්නම බණ අහනවා නම්, දෙන්නම දන් දෙනවා නම් ඔවුන් සමසද්ධා. කෙනෙක්ගේ දානයට කෙනෙක්ගේ සීලයට අනතුරු කරන්නේ නැත්තම්, අනිත් එක්කෙනා බාධා කරන්නේ නැත්තම් සමසද්ධා. සමසීලා, සමසීලා කියන්නේ දෙන්නම පංචශීලයේ රකිනවා. පංචශීලයේ රකින්න දරුවනේ පංචශීලයේ ආදීනව ඉගෙන ගන්න ඕන. තියෙනවා අපාය සංවත්තනික කියලා සූත්‍ර දේශනාවක්. එහි තියෙනවා පින්වත් මහණෙනි, සත්තු මරණ කෙනා නිරේ යනවා, තිරිසන් ලෝකේ යනවා, ප්‍රේත ලෝකේ යනවා. මනුස්ස ලෝකෙට ආවට පස්සේ ප්‍රාණඝාතයේ අවම විපාකේ විඳිනවා. ප්‍රාණඝාතයේ අවම විපාකේ තමයි අඩු වයසින් මැරෙන එක. අඩු වයසෙන් මැරෙනවා කියන්නේ ප්‍රාණඝාතයේ අවම විපාක. සොරකම් කරන කෙනා නිරේ යනවා, තිරිසන් ලෝකේ යනවා, ප්‍රේත ලෝකේ යනවා. මනුස්ස ලෝකේ ආවට පස්සේ සකල සේසත නැති වෙනවා. ඒක සොරකමේ අවම විපාක තමයි සකල සේසත නැති වෙනවා. අනේ මං පහුගිය කාලේ කොරියාවේ ධර්ම ප්‍රචාරයට ගියා. සමහර ළමයි මේ ලංකාවේ ඉන්නවා, සමහර මේ කෙල්ලෝ ටිකක් සෙට් වෙලා සොර සෙට් එකක් කොරියන් කොල්ලොත් එක්ක චැට් කරලා සකල සේසත ගන්නවා. එක කොල්ලෙක් ලක්ෂ 60ක් දීලා ගෙදර එන්නේ හිස් අතින්, ගෑනුන්ට ඔක්කොම පුදලා. මගෙන් ඇහුවා හාමුදුරනේ ඇයි මෙහෙ වෙන්නේ කියලා. මං කිව්වා සතුටු වෙන්න අටමහා කුසල් වලින් එකක් කරගත්තා කියලා. සකල සේසත ගෑණියෙකුට පුදලා. ඉතින් ඒ නිසා පින්වත්නි, ඒ විදිහට ඒ සේසතම නැති වෙන්නේ සොරකමේ විපාකයක් විදිහට. ඊළඟට වැරදි කාමසේවනයේ විපාකයක් තමයි අවම මනුස්ස ලෝකේ අවම විපාකේ තමයි යන යන තැන සතුරෝ. සැනසිල්ලේ ඉන්න නෑ. සතුරෙක් හැදෙනවා දරුවෙක් හරි. බොරු කීමේ අවම විපාකේ තමයි මනුස්ස ලෝකෙට ආවට පස්සේ අභූත චෝදනා. කොයින් හරි අහක යන අපි අදාළවත් නැති එකට අපි වැටෙනවා. බොරු කීමේ අවම විපාකේ. සුරාවේ අවම විපාකේ තමයි පින්වත් දරුවනේ පිස්සු හැදෙන එක උමතුයි. ඒ නිසා අනිවාර්යයෙන්ම. ඔය බොන කොල්ලෝ ඉන්නවා නම් නිකමට හරි පොඩ්ඩක් මේ පිස්සු ආට්ටුවට ගොඩ වෙලා බලන්න විපාක දිහා. ලස්සන මිනිස්සු පිස්සු හැදිලා දොඩවන හැටි. අවම විපාකයයි. ඉතින් මේවා දකිනකොට ඊළඟට කොල්ලෝ වල්පල් කතා කර කර ඉන්නවනේ. නිකන් දෙතිස් කතා. දෙතිස් කතා කිරීමේ විපාක තමයි වහ රාගය උපදිනවා, වහ ද්වේෂය උපදිනවා, වහ මෝහය උපදිනවා. වල්පල් කතා කිරීමේ ආදීනවයක් ඉක්මනට කෙලෙස් ඇවිස්සෙනවා. කොහොමද කර්ම? කොච්චර අනුකම්පාවෙන්ද බුදුරජාණන් වහන්සේ අපිට සීලය වදාළේ. එසා දෙන්නම පන්සිල් රකිනවා නම් සමසීලා. සමචාගා කියන්නේ දෙන්නම දන් දෙන්න ආසයි. දන් දෙනවා. දන් දුන්න දෙයක්මයිනේ පින්වතුනි ඉතුරු අපිට. අපි යනකොට මේ ශරීරෙත් අත්හැරලා යනවා. ඊළඟට පින්වත්නි සම පඤ්ඤා කියලා කියන්නේ දෙන්නම නුවණින් කල්පනා කරනවා. නුවණ හැදෙන්නේම මේ ධර්මය ඇහුවොත් තමයි පින්වත්නි. හොඳ නරක තේරෙනවා, යහපත අයහපත තේරෙනවා. ඒක ප්‍රඥාව. පහුගිය කාලේ මනෝ අපකායික සූත්‍රයේ දේශනා කළා මම. අර ස්ත්‍රියකට නිම්මාන රථයේ යන්න තියෙන ක්‍රමයක්. ඈ පුබ්බුට්ටායනි කලින් නිදා ගන්නවා, මේ කලින් ඇහැරෙනවා, පස්සේ නිදා ගන්නවා, ස්වාමියාට ප්‍රියමනාප ඉන්නවා. ඉතින් ගෑනු ටික කෑ ගහන්න ගත්තා අපි වහලියක් කරන්නද හදන්නේ කියලා. ඥානෙ නෑ. මේ වෙස්සන්තර ජාතකයේ තියෙනවා බලන්න. යම්කිසි භික්ෂූන් වහන්සේ නමක් අනුකම්පාවෙන් අන් අයට ධර්මයේ දේශනා කරද්දී ඒ භික්ෂූන්ට ගරහනවා නම් ස්ත්‍රියක්, ඒකේ විපාක තමයි කියනවා උපනූපන් ජීවිතේ නාකි මිනිහෙක් බඳින්න ලැබෙනවා කියනවා. වයසක මිනිහෙක් බඳින්න ලැබෙනවා කියනවා. කර්ම ඥානය ඕන. ඊළඟට ගෙදර ඇති වෙන ප්‍රශ්න දරා ගන්න හැටි, ඉවසන හැටි, ඒව ඥාණයෙන් තියෙන්නේ. නුවණ ඕන. පවුල් ප්‍රශ්න විසඳ ගන්න නුවණක් ඕන. දෙන්නගේ කොච්චර අර්බුද තිබ්බත් ඒ දරුවන්ට අනාගතේ පඹෙක් හරි අම්මා අප්පා විදිහට ඕන. දරුවෝ ගැන හිතලා පවුල් ප්‍රශ්න විසඳ ගන්න ඕන. ඒ ඥානය තියෙන්න ඕන. ඒතර දෙන්නම සීලයෙන් සමානයි නම්, ශ්‍රද්ධාවෙන් සමානයි නම්, ඡාගයෙන් දන් දීමෙන් සමානයි නම්, ප්‍රඥාවෙන් සමානයි නම්, ඔවුන් සංසාරේ මේ ජීවිතේත් සැනසෙල්ලේ ඉන්නවා කියනවා. පරලෝකෙත් සැනසෙල්ලේ ඉන්නවා කියනවා. මේක තමයි ආදරවන්තයන්ට ආදරේ හැමදාම තියාගෙන ඉන්න තියෙන දහම් උපදේශ. නැත්තම් හදවත් දෙකක් එකතු කරලා ඊතලේ ගහන එක නෙමෙයි හැමදාම ඉන්නවා කියන්නේ. ඕකට පරාලනයෙන් ගැහුවත් එකට එකතු වෙන්නේ නෑ. කොරියාවේ තියෙනවා ඉබ්බෝ දානවා. කොල්ලෝ කෙල්ලෝ ගිහිල්ලා ඉබ්බෝ දානවා කෝටි ගාණක් ඉබ්බෝ දෙන්නෙක් එකට කොහේ හරි ප්‍රසිද්ධ තැනක අපි දෙන්නගේ ආදරේ වෙන් නොවේවා කියලා. මම ගියේ ඒ වගේ තැනක් බලන්න. සමහර ඉබ්බෝ වල එකෙක් කඩාගෙන ගිහිල්ලා. ඉතින් ඒ නිසා ඥානය ඇති කරගන්න මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහලා. ඒ නිසා අර විකාරත් නතර කරන්න හදවත් ඇඳලා ඒ විකාර නතර කරගන්න සමසීලා, සමසද්ධා, සමචාගා, සමපඤ්ඤා ඒවා තියෙනවා නම් මේ ජීවිතේ සැනසෙල්ලේ, පරලෝකයේ සැනසෙල්ලේ හොඳ අම්මා තාත්තා කෙනෙක් දරුවන්ට ලැබෙනවා. ඒ දෙමව්පියන් ලැබෙන්නේ පින්වන්ත දරුවෝ, දෙමව්පියෝ සනසවන. ඒ නිසා ඔයාලගේ ජීවිතේ අඳුරට නොවැටී මේ උතුම් සත්පුරුෂයන් වහන්සේලාගේ ඇසුරේ සැනසෙන්නටත් මේ ගුණධර්ම දියුණු කරගන්නටත් ගෞතම බුද්ධ ශාසනය පිහිට ලබන්නත් වාසනාව ලැබේවා.